Travel Office YouTube channel එකෙන් ගෙන අලුත් වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලන්ට මතක ඇති මං කලින් වීඩියෝ එකේ ගෙනල්ලා තිබ්බ සිංහල සබ් එක හරියට ෆිල්ම් එකක් ඩවුන්ලෝඩ් කරගන්න විදිය. ඉතින් අද මං ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ Telegram එක යූස් කරලා කොහොමද සිංහල හඬවව් ෆිල්ම්ස් හරියටම ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් මුලින්ම ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මං ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි කමෙන්ට් සෙක්ෂන් එකේ හරි දාලා තියෙන World of SN WhatsApp channel එකේ ලින්ක් එක ඕපන් කරගන්න එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒකේ ලින්ක් දෙකක් මං දාලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට පුළුවන් ඒ ලින්ක් දෙකම යූස් කරලා Telegram group වලට ජොයින් වෙන්න. ඉතින් යාළුවනේ මට මෙතනින් එහාට බ්ලර් කරන්න වෙනවා කොපිරයිට් ඉෂුව හින්දා මං ඔයගොල්ලන්ට සරලව කියලා දෙන්නම් මේක හරියට කරන්නේ කොහොමද කියලා. ඊට පස්සේ මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙතනින් එක ලින්ක් එකක් තෝරගෙන ඒක උඩ එක සැරයක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔටෝම ඔයගොල්ලන්ගේ Telegram app එක ඕපන් වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ ක්ලික් කරපු ලින්ක් එකට අදාළ Telegram channel එක බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙතනින් ඔයගොල්ලන්ට පුළුවන් සර්ච් කරලා හරි නැත්නම් ස්ක්‍රෝල් කරලා හරි ඔයගොල්ලන්ට කැමති ෆිල්ම් එක තෝරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ කැමති ෆිල්ම් එක තෝරගත්තට පස්සේ මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් කියලා ඔප්ෂන් එකක්. ඉතින් මේ ඩවුන්ලෝඩ් කියන ඔප්ෂන් එක උඩ එක සැරයක් ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන් කෙලින්ම ඩවුන්ලෝඩ් ෆයිල් එක තියෙන තැනට යනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරපු ෆයිල් එක ඩවුන්ලෝඩ් කරලා ඉවර වුණාට පස්සේ ඒක ළඟ තියෙන ඩොට් තුන ක්ලික් කරලා ඊට පස්සේ save to gallery එක දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ගැලරි එකටම ෆිල්ම් එක සේව් කරගන්න පුළුවන්. PC එකකින් එහෙම ඩවුන්ලෝඩ් කරොත් ඔයගොල්ලන්ගේ ෆයිල් වල මේ ෆිල්ම් එක බලා ගන්න පුළුවන්. මගේ නම බැරි ඇලන්. දැනට ජීවතුන් අතර ඉන්න වේගවත්ම කෙනා.